අයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to make a basic block for blouses and dresses without any seam allowances. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙනවා කිසිදු බුරුලක් රහිතව කොහොමද අපි බ්ලවුසස් වලටත් ඒ වගේම ගවුම් සඳහාත් මූලික පතුරමක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ බේසික් බ්ලොක් එකක් තමයි මෙතන කියලා දෙන්නේ. ඉතින් මම මුලින්ම මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් අපි ඉදිරිපස නිර්මාණය කරන බැවින් මෙතන මම සෙන්ටර් ෆ්‍රන්ට් කියලා නම් කර ගන්නවා. ඉතින් ඔයාලා මතක තියාගන්න මගේ ඔන්ලයින් ක්ලාසස් වල කරන මූලික පතුරමක් තමයි අද මම ඔයාලත් එක්ක බෙදාගන්නේ. ඉතින් විද්‍යානුකූලව ඔයාලත් කැමති නම් ඉගෙන ගන්න ඔයාලට පුළුවන් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න. ඉතින් මම මෙතනදී මුලින්ම ඇඳගත්ත සිරස් රේඛාවට අමතරව මම ඉහළින් තව තිරස් රේඛාවක් ඇඳගත්තා. ඉතින් ඒක අපි නම් කරනවා උරහිස මුදුන රේඛාව කියලා. ඊට පස්සේ මගේ උරහිස පළල මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම මෙතන මූලික කර ගැඹුර ලකුණු කරගත්තා. මගේ උරහිස පළල විදිහට මම 1.2ක් ගන්නවා. ඒ වගේම මගේ කර ගැඹුරු රේඛාවට මම අඟල් 3ක් ගන්නවා. ඉතින් මගේ කර ගැඹුර හොයාගත්තේ මගේ කරවට 4ට බෙදලා ලැබුණු පිළිතුරෙන්. ඊට පස්සේ මම මූලික අත්කඩ දක්වා උස අඟල් 6මාරක් අරන් තියෙනවා. ඔයාලට මේක තනියම ගන්න අමාරු නම් ඔයාලට පුළුවන් ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා ඒ ලැබෙන සංඛ්‍යාව මූලික අත්කඩ දක්වා උස ගන්න. ඊට පස්සේ මම මෙතන මගේ උරහිස පල්ල රේඛාව ඇඳ ගන්නවා. දැන් මම මේ ලකුණු කරගන්නේ ඔක්කොම මගේ තිරස් රේඛා ටික. මේ තියෙන්නේ මගේ කර ගැඹුරු රේඛාව. මේ තියෙන්නේ මගේ මූලික අත්කට දක්වා රේඛාව. ඔයාලට මේක උරහිස පල්ල දෙකට බෙදලා උනත් ලකුණු කරගන්න පුළුවන්. මෙතන තියෙනවා අපේ පපුමුදුන දක්වා උස රේඛාව. ඊළඟට තියෙන්නේ උරහිස මුදුනේ සිට ඉදිරිපස ඉන දක්වා උස. මම අරගෙන තියෙන මංගල් 14ක්. දැන් අපි බලමු අමිමි ගණන් කොහොමද ලකුණු කරගන්නේ කියලා. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා තව මිම්මක්. ඒකට අපි කියන ඉදිරිපස හරස් මිනුම රේඛාව කියලා. ඉතින් මේ රේඛාව නැති වුණත් ඔයාලට පුළුවන් අපේ උරහිස් ස්ලොප් එක එහෙම ඇඳගෙන ඒ දුරත් ඒ වගේම මූලික අත්කට දක්වා ඒ තියෙන දුර මම මෙතන සඳහන් කරුවේ. ඔයාලට එතනින් අඟල් භාගයක් ඇතුළට කරලත් ඇඳ ගන්න පුළුවන්. ඒක කිසිම වරදක් නැහැ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ විද්‍යානුකූලව කොහොමද අපි මූලික පතුරුම ක්ලාසස් වල හදාගන්නේ කියලා එක තමයි. ඉතින් මෙතනදී මම කරපල්ල ලකුණු කරගත්තා. මගේ කරපල්ල මම හොයාගත්තේ මගේ කරවට 4ට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ඊට පස්සේ මම මෙතනදී මගේ උරහිස රේඛාවේ මගේ උරහිස පළල දෙකට බෙදලා ලකුණු කරගන්නවා. මගේ උරහිස පළල මම ගත්තේ අඟල් 12ක්. ඒ 12 මේ විතර දෙකට බෙදලා අඟල් 6 මම ලකුණු කරගත්තා මගේ උරහිස රේඛාවේ. ඊට පස්සේ ඉදිරිපස හරස් මිනුම රේඛාවේ අඟල් 5මාරක් ලකුණු කරගත්තා. ඒක ඔයාලගේ ශරීරයට වෙනස් වෙනවා. ඉතින් ඔයාලා ශරීරයෙන් හරියට මැනලා ගන්නවා නම් මේ විදිහට මැනලා ගන්න පුළුවන්. කිහිලි කටට ඉහළින් ඔයාලගේ ඉදිරිපස හරස් මිනුම මැනලා එකෙන් අඟලක් අඩු කරගෙන ඒ ලැබෙන ගාන දෙකට බෙදාගෙන ඔයාලට පුළුවන් ඉදිරිපස හරස් මිනුම ලකුණු කරගන්න. ඊට පස්සේ මම මූලික අත්කට රේඛාවේ මගේ පපුවට 4ට බෙදලා මම මේ විදිහට ලකුණු කරගෙන තිනවා. දැන් මම පපුමුදුන රේඛාවේ ඒ පපුව වටම 4ට බෙදාගෙන ලකුණු කරගත්තා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ ඉන රේඛාවට යන්න. මේකේ මම ඉන සඳහා පොදුවේ අඟලක් දෙනවා. එතකොට මගේ ඉන වට 26යි. ඒක 4ට බෙද්දාම 6මාරයි. අඟලක ඩාට් එකයි මට එනවා අඟල් 7මාරක්. දැන් අපිට අවශ්‍ය වෙනවා ඔයාලගේ උකුල දක්වා උස. ඉතින් ඔයාලගේ උකුල දක්වා උස ඔයාලට ඉනේ ඉඳලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සූත්‍රයක් පාවිච්චි කරලා හදා ගන්නත් පුළුවන්. මෙතනදී ඔයාලගේ ඉනේ සිට උකුල දක්වා ගත්තේ ගාන මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මට තියෙන්නේ 6මාරයි.
මං ඉනේ සිට උකුල දක්වා මේ විදිහට අරගෙන තියෙනවා. මං දැන් අඟල් භාගයක් මේ විදිහට හැඩ කරගන්නවා මගේ උකුලට ඉහළින්. දැන් අපි ඩාට්ස් අතර පරතරය ලකුණු කරගමු. ඉතින් මගේ 7.5 දෙකට බෙදලා මං 3යි 4න් 3 මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අඟලක් පහලට දාලා මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. මගේ උකුල ළඟට මම මේ ඩාට් එක අඳින්නේ නැහැ. උකුලේ ඉඳලා අඟල් දෙකක් ඉහළට තමයි මම මේ ඩාට් එක නිර්මාණය කරගන්නේ. ඉතින් ඩාට් වර්ග ගොඩාක් තියෙනවා. ඔයාලට පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සහභාගී වුණාම මෝස්තරයට කොහොමද මේ ඩාට් හසුරව ගන්න කියලා ඉගෙන ගන්න. ඒ වගේම නිසියාකාර ඩාට් පළල කොහොමද ගණනය කරගන්නේ කියලාත් ඔයාලට ක්‍රමානුකූලව ඉගෙන ගන්න පුළුවන්. දැන් මම මේ අංශ ඩාට් එකටත් දෙන්නේ අඟලක පරතරයක්. මේ විදිහට අඟලක පළලක් දෙනවා. බස් පොයින්ට් එකේ ඉඳලා අඟලක පරතරයක් දීලා ඊට පස්සේ ඩාට් එකේ පළල අඟලක් අරගෙන මේ විදිහට මම මූලික අත්කටේ ඉඳලා නැවතත් අංශය හැඩ කරගත්තා. ඔයාලට පේනවා. ඉතින් මේ විදිහට නිසාකාරව ඔයාලා හැඩ කරගත්තේ නැත්නම් ඔයාලගේ ඇඳුම මහනකොට අංශයෙන් නීට් එකට ගන්න අමාරුයි, රැල්ලක් වැටෙනවා අපේ ඩාට් එකෙන්. ඒ නිසා අපි මේ විදිහට හරියට ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ ගත්ත මිමි ටික මේ විදිහට ලකුණු කරගන්නවා. මගේ උරහිස පළල මං ගත්තේ අඟල් 12. ඒක දෙකට බෙදලා ලකුණු කරගත්ත ගාන. ඒ වගේම මූලික අත්කඩ දක්වා උස. මෙතන පප් මුදුන දක්වා උස. පපුව වට 32 හතරට බෙදලා තමයි ගත්තේ. ඉතින් මේ ඉදිරිපස හරස් මිනුව පහමාරයි. ඉතින් ඔයාලට මම වෙනත් බ්ලොග්ස් වල කියලා දීලා තියෙනවා වගේ මේ උරහිස පළල ලකුණු කරපු ඒ ගානට වඩා අඟල් භාගයක් අඩු කරලා වුණත් ඔයාලට ඉදිරිපස හරස් මිනුව ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ගත්ත හැම සංඛ්‍යාවක් මෙතන ලකුණු කරගන්න තියෙනවා. මේ තියෙන්නේ මගේ ඉනේ සිට මූලික ඉනේ සිට උකුල දක්වා උස 6මාර. ඒතර මගේ 14යි 6මාරයි ඔක්කොම මගේ මේ බ්ලවුස් කොටසේ මූලික මේ පතුර මේ උස වෙනවා අඟල් 20කුත් අඟල් භාගයක්. දැන් අපි නිර්මාණය කරගන්න යන්නේ අපේ පිටුපස බ්ලොක් එක. ඉතින් ඔයාලට මීට කලිනුත් මම බේසික් බ්ලොක් එකක් පොදුවේ හදාගන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ මගේ ක්ලාසස් වල ඔයාලට උගන්වන බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලට නොමිලේ තමයි මේ පාඩම අද ලැබෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලා ප්‍රයෝජන ගනී කියලා මම විශ්වාස කරනවා. දැන් මෙතනදී මම කෙලින්ම සෙන්ටර් ෆ්‍රන්ට් රේඛාව ඇඳ වගේම සිරස් රේඛාවක් ඇඳගත්තා මගේ සෙන්ටර් බෑක් එකට. ඊට පස්සේ තිරස් රේඛාවක් ඇඳගත්තා. ඊට පස්සේ එතෙන් සිට මගේ උරහිස පළල මම ලකුණු කරගත්තා. ඊට පස්සේ මගේ මූලික අත්කඩ දක්වා උස ලකුණු කරගත්තා. දැන් මම ලකුණු කරගන්නේ මගේ උරහිස මුදුනේ ඉඳලා මගේ පිටුපස ඉන දක්වා උස. මගේ උරහිස මුදුනේ ඉඳලා පිටුපස උස දක්වා මම ගන්නේ අඟල් 13යි. දැන් මෙතන කරපළල මම ලකුණු කරගන්නවා. අඟලක් ඉස්සුවා මේක පිටුපස නිසා. ඉතින් හැම ඇඳුමකටම අපිට මේ අඟල උස්සන එක අත්‍යවශ්‍ය නැහැ. ඒ වගේම උරහිස දෙකට බෙදලා ලකුණු කරගත්ත ස්ථානෙන් මම අඟල් භාගයක් ඉහළට උස්සලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මගේ කුර්තා බ්ලවුස් වලත් මම මේ විදිහට උස්සලා කොහොමද නිර්මාණය කරගන්නේ කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මගේ ඉන රේඛාවෙත් මේ විදිහට ඉන හතරට බෙදලා ඩාට් පළලට අඟලක් එකතු කරලා මේ විදිහට ලකුණු කරගෙන ඊට පස්සේ උකුල දක්වා මේ විදිහට හැඩ කරගන්නවා. ඊට පස්සේ මම අංශයෙන් මේ විදිහට අඟල් භාගයක් උස්සනවා. ඉතින් මේ තියෙන්නේ මගේ ඉන දක්වා උස. ඉතින් ඔයාලා දැක්ක ඉදිරිපසට ඉන දක්වා උස මම අඟල්
14ක් ගත්තා. හැබැයි මම පිටුපසට ගත්තේ 13යි. ඉතින් මේ විදිහට ගත්ත හැම මිම්මක්ම මම ඉදිරිපස ලකුණු කරගත්තා වගේම පිටිපසටත් මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් අපිට තියෙන්නේ පිටිපස ඩාට් එක නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා දැක්කා මම මේ විදිහට උරහිස මුදුන රේඛාවේ කරපළල ලකුණු කරගත්ත ස්ථානයේ ඉඳලා අඟලක් ඉහළට උස්සලා තියෙනවා. ඉතින් මේ මූලික අත්කඩ දක්වා උසට මම මේ විදිහට 6මාරක් අරගෙන තියෙනවා. ඒ අඟල් භාගික බුරුලකුත් එක්ක තමයි මම අරගෙන තියෙන්නේ. දැන් මේ විදිහට බ්ලොක් එක හදාගත්තාම ඔයාලගේ ශරීරේ ගානටම බ්ලොක් එක හදාගන්න පුළුවන් කිසිදු බුරුලක් නැතිව. ඉතින් ඉදිරියේදී මම ඔයාලට මේ සඳහා කොහොමද මිමි ගන්නෙ කියලා දෙන්නම්. ඒ වගේම මේ වගේ පතුරන් ආශ්‍රයෙන් තමයි මම ඉස්සරහට ඔයාලට ලස්සන මෝස්තර අරගෙන ඉන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම නැවත නැවත බ්ලොක් එක අඳින්න නැතුව මේ වගේ පතුරමක් ආශ්‍රයෙන් තමයි මගේ මෝස්තර හැම එකක්ම නිර්මාණය කරගන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා මේක හොඳින් ඉගෙන ගත්තොත් ඉදිරියට ඔයාලට පුළුවන් ලස්සන මෝස්තර ඉගෙන ගන්න. ඉතින් ගොඩාක් සංකීර්ණ මෝස්තර මම කියලා දෙන්නේ මගේ ක්ලාසස් වල විතරයි. ඉතින් ඔයාලත් කැමති නම් ජොයින් වෙලා ඔයාලට පුළුවන් ගවුම් වලට තියෙන කෝස් වලට ඒ වගේම බ්ලවුසස් වල තියෙන කෝසස් වලට සම්බන්ධ වෙන්න. ඉතින් නොවැම්බර් වල මගේ පටන් ගන්නවා මනාලියන්ගේ ඇඳුම් නිර්මාණය කරන කෝස් එක. ඒ වගේම පාටි ෆ්‍රොක්ස්, ඩාට් මිනිපුලේෂන්, ග්‍රේඩින් මේ අලුත් ක්ලාසස් වලට ඔයාලට සම්බන්ධ වෙලා ඔයාලගේ දැනුම වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් ඔයාලට මේ වීඩියෝ එක තුළින් ලබා ගන්න පුළුවන් වුණ නැති කියලා. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. ඔයාලට මං කියවනේ මගේ අත්කට වෙන්නේ 13යි. දැන් මම බුරුලක් එක්කලා ගත්ත නිසා මගේ මෙතන අත්කට හරියටම තියෙනවා 7ක් එක පැත්තක. ඉතින් මේ විදිහට ඔයාලා මැනලා බලලා ඔයාලගේ බ්ලොක් එක හදාගන්න පුළුවන්. ඉතින් හමු වෙමු නැවතත් ලස්සනම වීඩියෝ එකකින්. ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට පුළුවන් බලා ගන්න. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.